Wide Angle Productions is the creative force behind Channel C. අද මම peak time කතා බහට එකතු කරගන්නේ ඔයාලා ආසම කරන තරුවක්. ඔහු අනුජ් රණසිංහ. අයබෝන් අනුජ්. අයබෝන්. කොහොමද ඉතින් ජීවිතේ? ජීවිතේ හොඳයි. සතුටෙන්, සාමදානෙන්, ආදරෙන් කාලය ගත ගන්න. අනුජ් මම දැනගන්න කැමතියි මොනවාද මේ දවස්වල ඔයාගේ වැඩ කටයුතු කියන්නේ? මේ දවස්වල මම හැමෝටම ආරාධනා කරනවා ලස්සන නැවුම් චිත්‍රපටයක් තිරගත වෙනවා මමත් ඉන්න ගෝරි සිනමාපටය. ඉතින් ඒක තමයි ඒකේ ප්‍රොමෝෂන් වැඩ ඒ දේවල් තමයි මේ දවස්වල සිද්ධ වෙන්නේ. ඊට අමතරව හර්ෂ උඩකන්දත් එක්ක තවත් සිනමා නිර්මාණයකට දායක වෙන්න ලක්ලෑස්ති වෙමින් ඉන්නවා. විශේෂයෙන් ඒකේ මම කරන පාට් එකටත් වඩා හර්ෂයි මමයි ගයනුයි අපි තුන් දෙනාම එකතු වෙලා කරන ප්‍රොජෙක්ට් එකක් ඒක. ඉතින් ඒ නිසා නිෂ්පාදනංශයෙන් ඒ දේවලුත් මට කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඒ දේවල් එක්ක පොඩ්ඩක් කාර්යබහුල වෙලා ඉන්නවා. ගෝරි චිත්‍රපටිය තිරගත වුණානේ. කොහොමද ඉතින් ඔයාට ලැබෙන ප්‍රතිචාර? ප්‍රතිචාර චිත්‍රපටියට ඕවරෝල් ප්‍රතිචාර ඉතාමත්ම සුබයි. මොකද ඔගොල් හැමෝම දන්නවා පහුගිය කාලේ රටේ තිබ්බ වාතාවරණයත් එක්ක මිනිසුන්ට චිත්‍රපට ශාලාවලට යන්න යම්කිසි බයක්, චකිතයක් සහ යම්කිසි පසුබෑමක් තිබ්බා චිත්‍රපට ක්ෂේත්‍රය සහ අනිකුත් හැම ක්ෂේත්‍රයකම. ඉතින් ඒ දේවලුත් ටික ටික දැන් සෙටල් වේගෙන යන අතරතුරේ මිනිසුන්ට නැවතත් එන්ටර්ටේන්මන්ට් පැත්ත ගැන පොඩ්ඩක් හිතන්න, පොඩ්ඩක් හිත නිදහස් කරගන්න චිත්‍රපට ශාලාවලට යන්න යම් කිසි ගැම්මක් දුන්නා කියලා කියන්න පුළුවන් ගෝරි චිත්‍රපටය හරහා. ඉතින් ඒත් එක්කම චිත්රපටයට සහ මගේ චරිතයට හොඳ ප්‍රතිචාර හම්බ වෙනවා. අනුජ් අපි කතා කරමු, ඔයා කොහොමද මේ ක්ෂේත්‍රයට ආවේ? මම ක්ෂේත්‍රයට ආවේ මුලින්ම 2010 මිස්ටර් ශ්‍රී ලංකා කියන තරගයෙන් තමයි. මම එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රියකට එන්නේ මොඩල් කෙනෙක් විදිහට. ඊට පස්සේ ලංකාව නියෝජනය කරනවා පැජන්ස් 4කදී. ඒ 4දිම මට ලංකාවට යම්කිසි ජයග්‍රහණයක්, කීර්තියක් ගෙන එන්න පුළුවන් වුණා. ඉතින් ඒ දේවලුත් එක්ක ටීවී කමර්ෂල්ස්, මියුසික් වීඩියෝ, ටෙලිඩ්‍රාමා පොඩි පොඩි දේවල් ටිකක් කරා. ඒත් මම හිතන්නේ මගේ විශාලම ලොකුම ප්‍රොජෙක්ට් එක වුණේ චන්ද්‍රරත්නම් මහත්මයාගේ මේ වගේ ආදරයක් චිත්‍රපටයෙන් එලියට ආපු එකෙන් තමයි මගේ සිනමා ජීවිතය ආරම්භ වෙන්නේ. එතනින් පස්සේ ආපු ගමන තමයි අද මේ ඉන්නේ. යම්කිසි කලාත්මක නිර්මාණයකට අනුජ්ට ආරාධනා ලැබුණොත් ඒ වෙනුවෙන් ඕනම කැපකිරීමක් කරන්න ඔයා සූදානම්ද? ඕනම කැපකිරීමක් කියන්නේ රංගනය අංශයෙන් බැලුවොත් මම හිතන්නේ කැපකිරීම් ගොඩක් කරලා තියෙනවා. ඉතින් රෑ එළි වෙනකන් ෂූටිං කරලා තියෙනවා. ඉතින් චරිතවලට මගේ හැඩරුව වෙනස් කරලා තියෙනවා, අවුවේ ෂූටිං කරලා තියෙනවා. ඉතින් ඒ වගේ කැපකිරීම් කරන්න මම ඕන වෙලාවක ලෑස්ති. ඒත් ඉතින් රංගනය පැත්තෙන් යම්කිසි සීමා මායිම් ටිකක් තියෙනවා. එකක් ප්‍රධානම දේ තමයි මගේ අම්මා තාත්තත් එක්ක බලන්න පුළුවන් චිත්‍රපටයක රඟපාන ඇරෙන්න. මම එතනින් එහා සීමාව නම් මම පන්නන්නේ නැහැ කොයිම වෙලාවකවත්. ඉතින් ඒ සීමාව ඇතුළත වෙනත් ඕනෑම ආකාරයේ චරිතයකට මගේ ස්වරූපය, මගේ කටහඬ, කොණ්ඩේ, හැඟ, ශරීරය ඕන දෙයක් වෙනස් කරගන්න පුළුවන් දායකත්වය ඒ කැපවීම කරන්න මම ඕන වෙලාවක ලෑස්ති. අනුජ් රංගනය වෘත්තීය කරගෙන ජීවත් වෙන්න පුළුවන්ද? ඇත්තටම අමාරුයි. රංගනය වෘත්තියක් කරගෙන ජීවත් වෙන්න අමාරුයි. මොකද ලංකාවේ මේ ක්ෂේත්‍රයේ එන්ටර්ටේන්මන්ට් ඉන්ඩස්ට්‍රි එක හරි පොඩි. මොකද ලංකාවේ ඕඩියන්ස් එක පොඩි. එතකොට මම දැන් ගොඩක් වෙලාවට ඉන්නේ සිනමා චිත්‍රපට ක්ෂේත්‍රයේ විතරයි. ටෙලිඩ්‍රාමා වලිනුත් මම ගොඩක් ඈත් වෙලා. එතකොට සිනමා විතරක් රැඳිලා ඉන්න ගොඩක් අමාරුයි. ඒ හින්දා තමයි ගොඩක් වෙලාවට අපේ කලාකරු සිනමාව, ටෙලිඩ්‍රාමයි හැමදේම කරන්න යන්නේ. ඒකේ වැරද්දක් මම දකින්නේ නැහැ. මොකද අපේ අවසානයේ අපි ජීවත් වෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ඒත් මම සිනමා නළුවෙක් විදිහට මම සිනමා ක්ෂේත්‍රයේ විතරක් රැඳිලා ඉන්නවා. ඉතින් ඊට අමතරව වෙනත් ආකාරයේ ආදායම් මාර්ගයක් නැත්තම් වෘත්තියක් බිස්නස් එකක් කරන්න ඕනේ නැත්තම් ලංකාවේ ටිකක් ඉන්න අමාරුයි. අනුජ් ඔයා සෑහීමකට පත් වෙනවද මේ තාක් ඔයාට ලැබුණු චරිත ගැන? චරිත ගැන
සෑහීමකට මං කොයි මේලාවකත් මගේ මං කරපු දේවල් පිළිබඳව මං කොයි මේලාවකට සෑහීමකට පත් වෙන පුද්ගලෙක් නෙමෙයි. හැමතිස්සෙම මම මගේ අඩුපාඩු දකිනවා. මගේ දේවල් බලද්දි. ඉතින් ඒ හැමතිස්සෙම ඒත් මට ලැබිච්ච චරිතත් එක්ක බලද්දි මං ගොඩක් සතුටුයි. මොකද හැමතිස්සෙම මම එක ෆ්‍රේම් එකක හිර වෙලා හිටපු නළුවෙක් නෙමෙයි. මුලදී මම ප්‍රේමවන්තයාගේ චරිතවලින් එළියට ආවට ඊට පස්සේ මට විවිධාකාර වූ චරිත විවිධාකාර චිත්‍රපටිවල කරන්න හම්බුණා මේ ඉතා කුඩා කාලය ඇතුළත. ඉතින් මම හිතනවා ඒක මට ලොකු ඔපචුනිටි එකක්. ඒ එතනින් තෙහාට ගොඩක් වෙලාවට මම ඩිරෙක්ටර්ස්ලාට ගිහිල්ලා විශේෂයෙන්ම මගේ සමීපතම අධ්‍යක්ෂකවරුන්ට ගිහිල්ලා කියනවා අපි මේ ආකාරයේ චිත්‍රපටයක් කරමු මේ වගේ චරිතයක් කරමු කිව්වම ඒ අධ්‍යක්ෂකවරු පුදුම වෙනවා මේ වගේ කරන්න පුළුවන් දෙයක්. මම ආසාවෙන් ගොඩක් ආසාවෙන් ඉන්නවා අන්ධ චරිතයක් කරන්න. ඉතින් ඒ වගේ විවිධාකාර වූ දේවල් කරන්න මම ගොඩක් ආසයි. ඉතින් ඒක සමහර වෙලාවට ජනප්‍රිය තලයේ නිර්මාණයක් නොවෙන්න පුළුවන්. ඒත් මට උනේ ජනප්‍රිය තලයට වඩා දක්ෂ තලයේ දේවල් ටිකක් පොඩ්ඩක් අතපත ගාලා බලන්න. හින්දි සිනමාව තුල අනුජ්ද රංගපෑමට අවස්ථාවක් ලැබුණොත් ඔයා කාත් එක්කද රංගපාන්න කැමති? හින්දි සිනමාවේ මට එක චාන්ස් එකක් හම්බුණා චන්ද්‍රරත්න මහත්මයා හරහා. සෝලා ක්ලිප්ස් කියන මහත්මා ගාන්ධිගේ ඒ ට්‍රූ ස්ටෝරි එක කරද්දී ඕම්පුරි සහ තවත් ඉන්දියානු නළුවන් එක්ක වැඩ කරන්න අවස්ථාවක් හම්බුණා. ඉතින් මං ගොඩක්ම ආස කරපු සහ මං ගොඩක් ෆොලෝ කරපු නළුව දෙන්නෙක් තමයි ජෝන් ඉබ්‍රාහිම් සහ අර්ජුන් රාම්පාල් කියන. ඉතින් ඔවුන් දෙදෙනාගෙන් එක්කෙනෙක් විශේෂයෙන් ජෝන් ඉබ්‍රාහිම් වගේ නළුවෙක් එක පොඩි චරිතයක් වුණත් කරන්න හම්බුණොත් මං හිතනවා ඒක මගේ ජීවිතේ ලැබෙන්නා වූ ලොකුම ඔපචුනිටි එකක් සහ මගේ මං ආස කරන දෙයක් වෙයි කියලා. අනුජ්, ඔයා නළුවෙක් විදිහට ඔයා මොකද හිතන්නේ මේ රංගන ක්ෂේත්‍රය ගැන? නළුවෙක් විදිහට රංගන ක්ෂේත්‍රයේ දකින අඩුපාඩුවක්ම නෙමෙයි. ඉතින් මං ගොඩක් වෙලාවට මේ සිනමාව නැත්තම් මේ චිත්‍රපට ක්ෂේත්‍රය ගැන හිතුවොත් රංගනයේ කිසි වැරද්දක් නැහැ. මං හිතන්නේ මං දකිනවා පෞගිය කාලේ මෝස්තර නිරූපණය හරහා සහ විවිධ දේවල් හරහා රංගනයට විවිධාකාර වූ අලුත් මුහුණු පැමිණියා. උස මහත හොඳ හැන්සම් මේ සිනමා තිරයට පුළුල් තිරයට හොඳට හැට කනට පේන කොල්ලෝ ටිකක් හම්බුණා. ඉතින් ඒ කොල්ලන්ගෙන් වැඩ ගන්න එක තමයි දැන් මේ සිනමා ක්ෂේත්‍රයේ අධ්‍යක්ෂකවරු සහ හැම දෙනාටම තියෙන ලොකුම දේ. මොකද කාලයක් සිනමාව වැටලා තිබ්බා. ඒ සිනමාව වැටලා තියෙන කාලේ හැමෝම කිව්වා බලන්න ෆිල්ම් එකක නළුවෙක් නැහැ, නිළියෙක් නැහැ. ඉතින් එහෙම එහෙම කියන කාලෙක ඒ කාලේ කඩාගෙන ඇවිල්ලා රංගපාන්න පුළුවන් දක්ෂ යෝන් නළු නිළියෝ බිහි වෙන කාලේ මං හිතන්නේ විවිධාකාර වූ චරිතවලින් විවිධාකාර වූ සිනමා නිර්මාණ කරලා අපේ ජනතාව අතරට ගෙනියන්න පුළුවන් නම් මං හිතනවා ඒක ඕවරෝල් මේ අලුතෙන් එන නළු නිළියන්ට වගේම සිනමා කර්මාන්තයට මිනිස්සුන්ට ඒක මාර සුබදායි දෙයක් වෙයි කියලා. අනුජ්, ගෝරි ෆිල්ම් එකේ වෙනස්ම චරිතයක් රංගපාන්නේ. ඔබ ඒත් වස්සානේ සඳ මේ වගේ ආදරයක් වගේ එකක ඔබ ප්‍රේමවන්තයෙක්. ඇයි මේ වෙනස්ම චරිතයක් බාරගත්තේ? ඔව්, මං කලින් කිව්වා වගේම මං ගොඩක් වෙලාවට ආස කරේ ප්‍රේමවන්තයා හෝ හීරෝම වෙන්න නෙමෙයි. මගේ ඔළුවේ හැමතිස්සෙම තිබ්බේ විවිධාකාර වූ චරිත කරන්න. ඒ කියන්නේ දක්ෂ නළුවෙක් කියන තැනට යනවා මිසක් ජනප්‍රියම නළුවා කියන තැන හිර වෙලා කොටු වෙලා ජනප්‍රිය නළුවා වෙන්න ආසාවක් ඌමනාවක් නැතුව නෙමෙයි. ඒ කියන්නේ එතනින් ඒ සීමාවේ බැඳිලා එක චරිත ප්‍රමාණයකට හිර වෙලා ඉන්න නෙමෙයි මගේ කොහොමත්ම ඌමනාව අවශ්‍යතාවය තිබ්බේ. ඉතින් ඒ නිසාම මට මේ ස්ක්‍රිප්ට් එක හම්බ වෙද්දීත් හර්ෂ උඩකන්ද මට කතා කරලා කිව්වා හර්ෂ හිතුවේ නෑ මම ඒක බාරගනී කියලා. මොකද මේක මේ වගේ හීරෝ කෙනෙක් නැත්තම් මේ අර ප්‍රේමවන්තගේ චරිත රංගපාපු අර කෙනෙක් මේ මේ රිස්ක් එක සාමාන්‍යයෙන් ගන්න නැහැ. මොකද විලන් කැරක්ටර් එක. ඉතින් ඒ විලන් කැරක්ටර් එකේ ස්වභාවය චරිතයේ ස්වභාවය මට කිව්වම මට ගොඩක් ආසය හිතුණා. මොකද ඒක ලොකු වෙනස් දෙයක්. මොකද ඒ විලන් ඒ චරිතය ඇතුලේ ඩෙස්මන් කියන චරිතය ඉතාමත්ම දරුණු චරිතයක්. ඉතාමත්ම දරුණු මැර චරිතයක්. ඉතින් ඒක මං හිතන්නේ ඒක කියද්දි මගේ ඇඟට එනවා ඇඟට ආවා. ඉතින් මං ඒ පිළිබඳව පොඩ්ඩක් අධ්‍යයනය කරන්න ඒ ආකාරයේ චිත්‍රපටයේ ටිකක් හැදෑරුවා. ඉතින් ඒකෙන් මට ගොඩක් දේවල්
ඇඟට ගන්න පුළුවන් මගේ වොයිස් එක පවා මම වෙනස් කරා මගේ ස්වරූපය රවුල කොණ්ඩේ කතා කරන විදිය මම ඇවිදින විදිය ඉතින් මේ දේවල් වලින් මම හිතනවා යම් කිසි දේවල් ටිකක් රංගනය පැත්තෙන් මට පෙන්වන්න පුළුවන් වුණා. ඉතින් ඒකමයි තමයි මිනිස්සු ගොඩක් ආස වෙලා තිනවා. ඉතින් මම හිතනවා ඒක මම ලැබපු ලොකු ඔපචුනිටි එකක් කියලා. අනුජ්, ඔයා දවසක විවාහ වෙන්නේ ශේෂ්ත්‍රයේ කෙනෙක් එක්කද? කවදාත්ම නෑ. අපි දැනගන්න කැමති අනුජ් අපිට කොහොමද ඉදිරියේදී දැක ගන්න හම්බ වෙන්නේ කියලා. ඉදිරියේදී මාව කොහොමත් මෙතනින් එහාට ගොඩක් වෙලාවට දැක ගන්න හම්බ වෙන්නේ සිනමාවේ පමණක් වෙයි. ඒනට මම කරපු ටෙලි ඩ්‍රාමා කීපයක් තියෙනවා. ඉතින් ඊට අමතරව මම හිතන්නේ මෙතනින් එහාට මම තවදුරටත් ටෙලි නිර්මාණවල සම්බන්ධ වෙයි කියලා. ඒත් සිනමාවේ මම හිතන්නේ අගපිපිමාල් බර්මින් ලයිලි ෆර්නෑන්ඩෝ මහත්මයාගේ අගපිපිමාල් කියන චිත්‍රපටයේ තවත් වෙනස්ම ආකාරයේ නැවුම්ම කැරක්ටර් එකක් එක්ක එනවා. ඉතින් ඊට අමතරව සේනක විජේසිංහ මහත්මයාගේ මේග චිත්‍රපටයේත් මම එනවා. ඉතින් ඊට අමතරව ළඟදි ෂූට් කරා චන්දන ඉන්ද්‍රසිංහ මහත්මයාගේ ෂෙලීනා කියන චිත්‍රපටය. ඒක ඇක්ෂන් ෆිල්ම් එකක්. ඉතින් ඒකත් දැන් මං කරපු චරිතවලින් ඇක්ෂන් හීරෝ කෙනෙක්ගේ ෆයිටින්, ඩාන්සින් ඒ පැත්ත කව වෙන චිත්‍රපටයක් වෙයි. ඔය දේවල් තමයි එන්න තියෙන චිත්‍රපටි සහ මේ ඊළඟ මාසේ තව අලුත් චිත්‍රපටයක් කරන්න ඉන්නවා හර්ෂ උඩකන්දගේ ප්‍රහාරය කියන චිත්‍රපටය. ඉතින් මම හිතන්නේ ඒකත් මේ පහුගිය කාලේ වෙච්ච දේවල් සමාජීය ගැටලු පිළිබඳව පොඩ්ඩක් කතා කරන වෙනස්ම ආකාර චිත්‍රපටයක් වෙයි. ඉතින් ඔය වගේ චිත්‍රපට කීපයකින් මගේ ආදරණීය ප්‍රේක්ෂකයන්ට මම බලාගන්න පුළුවන් වෙයි. ඉතින් අනුෂ්ගේ අනාගතයට අපි සුබ පතන ගමන්ම thank you කියලා කියනවා. මොකද අපේ මේ peak time වැඩසටහනට සහභාගී වීම සම්බන්ධව thank you channel c මාව මේ වගේ ලස්සන interview එකක් කරාට thank you. අපේම ලංකාවේ කෙල්ල කොල්ල කරන හිත ගැස්සෙන හිත shock වෙන හිත නැලවෙන magic tricks ඔයාලගේ phone එකෙන් බලන්න ඔයාලත් කැමතිද? එහෙනම් දැම්ම my tv app එක download කරලා channel list එකේ magic කියලා search කරලා magic channel එක subscribe කරන්න. මතක තියාගන්න ඔයාගේ phone එකේ connection එක dialog නම් ඔයාට data free.